සුබ දවසක් ඔයගොල්ලෝ හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා Free Guide LK YouTube channel එකට. ඉතින් ඔයගොල්ලෝ මේක තුලා ඉන්නේ eBay dropshipping video series එකත් එක්ක. ඉතින් eBay dropshipping video series එක අපි කලින් කතා කරලා තියෙනවා කොහොමද eBay account එකක් create කරගන්නේ, ඒකට product එකක් add කරගන්නේ කොහොමද. මේ සම්බන්ධව ගොඩක් අපි පැහැදිලිව කතා කරලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් අපේ playlist එකට අපිත් බලන්න. ඒ වුණත් ඔයාලට ගොඩක් හොඳට ඉගෙන ගන්න පුළුවන් eBay dropshipping. ඉතින් අපි ඊට අමතරව කතා කරලා තියෙනවා Amazon video series එකක්. ඉතින් ඔයාලට Amazon එකේ sale කරන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් ඔයාලට පුළුවන් Amazon selling කියන video series එක බලන්න. එහෙම ඔයාලට ලොකු අයිඩියා එකක් ගන්න පුළුවන් Amazon selling කරන්න කොහොමද කියන එක ගැන හරියටම ඉගෙන ගන්න. ඉතින් අපි අද කතා කරන්නේ Amazon to eBay dropshipping video series එක. ඉතින් ඔයා Amazon එකෙන් product එකක් අරගෙන eBay එකේ විකුණන අයිඩියා එකක් තියෙනවා නම් ඔයා අනිවාර්යෙන් ගිහින් බලන්න අපි Amazon to eBay dropshipping video series එකේ playlist එකක් අපි දාලා තියෙනවා playlist එකේ. ඉතින් ඒක ගිහලා බලන්න. එහෙම වුණොත් ඔයාලට ගොඩක් හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් කොහොමද මේක setup කරගන්නේ, මේකේ තියෙන ගැටලු සහ මේකේ අපි ගැටලු කොහොමද manage කරගන්නේ කියන එක තමයි අපි මේකේ පැහැදිලිව කතා කරගෙන යන්නේ ඉස්සරහට. ඒ වගේම tracking එක සම්බන්ධව මම කලින් පැහැදිලි කරා ගැටලුවක් තියෙනවා Amazon එකකින් FBA කියන product එකක් ගත්තොත් අපිට eBay එකේ list කරද්දී ඒ හම්බෙන tracking number එකේ පොඩි ගැටලුවක්. ඉතින් ඒ ගැටලුවත් අපි මගහරව ගන්න කොහොමද කියන එක අපි ඉස්සරහට කතා කරමු. ඉතින් ඒකට අපි පාවිච්චි කරන online software එකක්. ඉතින් ඒ website එක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් ඔයාගේ tracking ප්‍රශ්නෙත් විසඳගන්න. ඒ වගේම ඔයාලට listing කරන්නත් පුළුවන් ඒ software එක හරහාම. ඉතින් අපි අද බලමු කොහොමද මේ දේවල් කරගන්නේ කියන එක. ඉතින් අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා support එකක් දෙන්න අපේ channel එකට. ඒ වගේම ඔයා අපේ Facebook page එකට ඒ වගේම Facebook group එකට join වෙලා නැත්නම් මම description එකේ links දාලා තියන්න. ඔයාලට පුළුවන් ඒකට join වෙන්න. ඒ වගේම අද කතා කරන මේ website එක ගැනත් අපි description එකේ දාලා තියෙනවා link එක. ඉතින් ඔයාලට පුළුවන් ඒක හරහා join වෙලා ඔයාලට පුළුවන් ඔයාගේ account එක create කරගන්න. ඉතින් මේක referral link එකක්. ඉතින් ඔයාලට පුළුවන් referral link එක හරහා join වෙන්න. ඉතින් එතෙන්දී පොඩි commission එකක් එනවා අපිට. ඉතින් ඒක ලොකු commission එකක් නෙවෙයි. නමුත් ඔයාලට පුළුවන් website එක ඕනනම් Google search කරලත් ගන්න. ඉතින් ඒකේ කිසිම ගැටලුවක් නැහැ. ඉතින් අපි වැඩි කතා නැතුව යන්න අද වීඩියෝ එකට. මම දනුෂ්ක දිසාන. හරි, අපි අද කතා කරන්න ඉන්න වෙබ්සයිට් එක තමයි මේක. ඉතින් මේ වෙබ්සයිට් එක පාවිච්චි කළා ඔයාලට Amazon එකේ ප්‍රොඩක්ට් එකක් ලිස්ට් කරගන්න පුළුවන් ඔයාගේ eBay එකට. ඒ වගේම AliExpress එකේ ප්‍රොඩක්ට් එකක් උනත් ඔයාලට මේක ලිස්ට් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට tracking සම්බන්ධ පොඩි ප්‍රශ්නයක් තියෙනවා කොහොමම කලින් Amazon එකේ FBA කියන ප්‍රොඩක්ට් එකක් ගත්තාන් පස්සේ FBA ප්‍රොඩක්ට් එකේ Amazon එකෙන්ම යවනකොට මේ tracking එකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් මේ tracking එක කෙලින්ම අප්ඩේට් කරන්න බෑ ඔයාගේ eBay එකට. ඉතින් ඔයාලට කන්වර්ට් කරගන්න වෙනවා. ඉතින් මේ කන්වර්ට් කරන දේ ඔයාලට මෙන්න මේ software එක පාවිච්චි කරලා ඔයාලට කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේ දේවල් කරගන්නේ කියන එක. ඉතින් අපි අද කතා කරන්නේ කොහොමද listing එකක් create කරගන්නේ කියන එක. ඉතින් listing එක ඔයාලට පුළුවන් manual ක්‍රමයට පාවිච්චි කරන්නත් එහෙම නැත්නම් මේ software එක පාවිච්චි කරලා කරන්නත් පුළුවන්. ඉතින් මේ software එක පාවිච්චි කරලා තමයි මම කරන්නේ. මොකද හේතුව ගොඩක් ලේසියෙන් මට මේ වැඩේ කරගන්න පුළුවන්. ගොඩක් ලස්සනට මගේ description එක හදාගෙන ගොඩක් ලස්සන listing එකක් දාගන්න පුළුවන් මෙන්න මේ software එක පාවිච්චි කරලා. දැන් මේක paid software එකක්. මේකට ගෙවන්න ඕනේ. ඉතින් ලොකු ගාණක් නෙවෙයි, සාමාන්‍යයෙන් පොඩි ගානකට වට මේ software එක පාවිච්චි කරලා ඔයාගේ listing එක create කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේක sign up වෙන්නේ කියන එක. ඉතින් මෙතන තියෙනවා ඔයාලට sign up button එක. ඉතින් මේක උඩ click කරන්න. ඊට පස්සේ ඔයාගේ page එක open වෙනවා. මෙතන ඔයාගේ email එක සහ password එක දීලා මෙතන යට තියෙනවා tick එකක්. මෙන්න මේ tick එක දාලා ඔයා sign up වෙන්න. ඊට පස්සේ ඔයාලට එනවා email එකට ඔයාගේ verification එක කරන්න තියෙනවා. ඔයාගේ email එක verify කරන්න කියලා. ඉතින් මේ විදිහට එන්නේ ඔයාගේ active account කියලා. ඉතින් මේක උඩ click කරාන් පස්සේ ඔයාගේ account එක verify වෙලා ඔයාගේ account එකක් විතර තමයි ඔයාගේ account එක verify වෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ අපව account එක log වෙන්න. ඉතින් ඔයාගේ මෙතන login කියන එකට ඇවිල්ලා ඔයාගේ email එක password එක දීලා ඔයා sign in වෙන්න. ඉතින් ඔයාලට පළවෙනිට මේ වගේ එකක් තමයි එන්නේ. ඉතින් මේක update එකත් එක්ක වෙනස් වෙන්න පුළුවන්. ඉතින් අද තියෙන interface එක නෙවෙයි. තව දවස් කීපයකින් වෙන්නේ. ඉතින් ඔයා මේක ගොඩක් පරක් වෙලා බලනවා නම් ඔයාලට සමහරවිට මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් නොවෙන්නත් පුළුවන්. ඉතින් කොහොම වුණත් ඔයා පොඩ්ඩක් මැනේජ් කරගන්න ඔයාගේ සාමාන්‍ය දැනුම පාවිච්චි කරලා sign up එක හදාගන්න. ඒක කිසිම ගැටලුවක් නැහැ. ඉතින් ඔයා drop shipping කරනවා නම් ඔයා online website එක මේ වගේ දෙයක් කරනවා නම් ඔයාලට මේ වගේ දෙයක් setup කරගන්න එක මේක ඉන්ටර්ෆේස් වෙනස් වුණාම ගැටලුවක් ඇති වෙනවා නම් මම හිතන්නේ ඔයාලට එච්චර ලොකු සාර්ථකත්වයක් කරගන්න පුළුවන් වෙයි කියලා මේ eBay drop shipping වල. ඉතින් ඔයා හරියට තේරුම් ගන්න, ඔයා හරියට මැනේජ් කරගෙන ඔයා මේ දේවල් ටික මැනේජ් කරගන්න. හරි, ඊළඟට ඔයාලට තියෙන මෙතන link your eBay account කියන කොට click කරලා ඔයාගේ eBay එකේ login දෙන්න. ඔයාගේ email එක password එක දීලා ඔයාලට පුළුවන් jobal එකට ඔයාගේ eBay එක connect කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් සම්පූර්ණයෙන් මැනේජ් කරගන්න. ඔයාගේ ගොඩක් eBay එකේ දේවල් control කරගන්න පුළුවන් මේ jobal එක හරහා. ඉතින් අපි බලමු කොහොමද මේ දේවල් කරගන්නේ කියන එක. ඉතින් මම මේක ඔයාලට create කරේ ඔයාලට පෙන්නන්න කොහොමද මේ දේවල් setup කරගන්නේ කියන එක ගැන. ඉතින් අපි මෙතන link your eBay account කියන කොට click කරනවා. ඉතින් ඔයාලට මේ විදිහට තමයි එන්නේ. ඔයාගේ login දෙන්න.
දීලා ඉස්සරහට ගිහලා මේ දේවල් ටික සෙටප් කරගන්න. ඉතින් මම මේ දේවල් ටික ආයෙ සෙටප් කරගන්න මොකද හේතුව මට තව account එකක් තියෙනවා. ඉතින් මම මේකෙන් log out වෙලා මගේ ඒ account එකට log වෙලා පෙන්නන්න. හරි ඉතින් මේ විදිහට තමයි මගේ account එක connect කරගෙන තියෙන්නේ. ඉතින් මට මෙතන පෙන්නනවා මගේ listing කොච්චරක් දාලා තියෙනවද, ඒ වගේම කොච්චර ප්‍රමාණයක් මගේ sold වෙලා තියෙනවද, කොච්චර ප්‍රමාණයක් මට profit තියෙනවද කියන එක මට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේක මගේ එක account එකක් විතරයි. ඉතින් මේක ගොඩක් අලුත් account එකක්. ඉතින් අපි බලමු කොහොමද මේකේ product එකක් list කරගන්න කලින් මේකේ තියෙන දේවල් setup කරගන්න කොහොමද කියන එක. මෙතන තියෙනවා settings, ඒ වගේම price තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ pricing කොහොමද කියන එක. ඔයාලට website එක create කරන්න කලින් ඔයාලට price බලා ගන්න පුළුවන් කොහොමද මේකේ pricing යන්නේ කියන එක. ඉතින් මම මෙතන settings කියන එකට click කරනවා. මට අත්‍යවශ්‍ය settings කීපයක් තියෙනවා මේක හදාගන්න listing එක කරන්න කලින්. මෙතන තියෙනවා ඊළඟට දෙවෙනි tab එකේ eBay policy කියලා. ඉතින් මේ eBay policies වල තමයි අපේ හදාගන්න ඕනේ eBay policies ටික add කරගන්න ඕනේ. ඉතින් ඔයා කලින් China dropshipping කරන්න China location දාලා ඔයාගේ listing කරගත්තා නම් ඒ දේවල් පාවිච්චි කරන්න බෑ මෙතෙන්දී. ඔයා මෙතෙන්දී අලුත්ම shipping template එකක් create කරගන්න ඕනේ US විදිහට. ඉතින් ඔයා මෙතන ඔයාට පුළුවන් eBay policies වලට ගිහිල්ලා ඔයාගේ අලුතෙන් policy එක create කරගන්න. මෙතන තියෙනවා business policies කියන එක. ඉතින් මේකට ගිහිල්ලා ඔයාට පුළුවන් අලුතෙන් ඔයාගේ shipping policy create කරගන්න. මෙතන ගිහිල්ලා create policies වල shipping policy හරියට create කරගන්න කොහොමද ඔයාගේ US location එක දාලා ඒ වගේම ඔයාගේ shipping service එක තෝරලා ඔයාට පුළුවන් ඔයාගේ create කරගන්න shipping template එක. ඊට පස්සේ මේ දේවල් ටික හරි ඊළඟට ඔයාලා මෙතන save කරන්න තමයි තියෙන්නේ. ඊළඟට ඔයාගේ template එක තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ templates කීපයක් තියෙනවා. ඉතින් මෙන්න මේ template එක තමයි සාමාන්‍යයෙන් ඔයාලට හම්බ වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් description එකක් ඔයාගෙන් කොහෙන් හරි තියෙනවා නම් කාගර template එකක් ඔයාලට buy කරගන්න පුළුවන් නම් මේ දේවල් ඔයාලට මෙතන අලුත් එකක් වුණත් ඔයාලට add කරගන්න පුළුවන්. new කියන එක ඔයාලට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙතන අදාළ code එක මෙතන HTML code ටික ඔයාලට මෙතන දාගෙන ඔයාලට අලුත් template එකක් හදාගන්න පුළුවන්. ඉතින් මම ඉස්සරහට template එකක් create කරගන්න කොහොමද template එකක් buy කරලා මේකට දාගන්න කොහොමද ගොඩක් හොඳ templates තියෙනවා. ඉතින් මම ඒ දේවල් ගැනත් මම ඉස්සරහට වීඩියෝ එකකින් කියලා දෙන්නම්. ඉතින් ඔයාලට මේ දේවල් හදාගන්න save කරන්න තමයි තියෙන්නේ. ඉතින් මේ template එකත් ඔයාලට පේනවා මෙතන title එක ගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ features, description, images මේ දේවල් ඔක්කොම ගොඩක් ලස්සනට එනවා. ඒ කියන්නේ Amazon එකේ තියෙන product එකක් import කරාම මේක ගොඩක් ලස්සනට ඔයාගේ creative විදියට ඔයාගේ listing එක add වෙනවා. ඉතින් මම මෙතෙන්දි මේ template එක නෙවෙයි පාවිච්චි කරන්නේ. මම මෙතෙන්දි මම වෙනම template එකක් පාවිච්චි කරනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මේ විදියට ගොඩක් ලස්සන template එකක් තමයි මම මෙතෙන්දි දාගෙන තියෙන්නේ. ඉතින් return, shipping, contact, description කියන මේ හැමදේම මගේ මේ template එකේ import කරලා මම ලස්සනට හදාගෙන තියෙනවා. ඉතින් ඔයාලට මේ වගේ template එකක් උනත් ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට වගේ දේවල් ටික ඔයා setup කරගත්තාට පස්සේ ඔයාලට පුළුවන් මේක save කරගන්න. අපි බලමු ඊට පස්සේ කොහොමද listing එකක් create කරගන්නේ කියන එක. ඉතින් ඔයා listing එකක් දාන්න ඔයා එන්න ඕනේ මෙතන තුන්වෙනි තියෙන lister කියන එක. ඉතින් මේ lister කියන එක උඩ click කරන්න. ඊට පස්සේ මෙතන ඔයාලට පෙන්නනවා add ACI number නැත්නම් URL එක add කරන්න කියන එක. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් යටින් මේක support කරන ගොඩක් website තියෙනවා. Amazon, Walmart, ඒ වගේ Home Depot මේ වගේ ගොඩක් website තියෙනවා. AST මේ ඕනිම එකේ ඔයාලට මෙතන product එකක් add කරගන්න පුළුවන්. ඉතින් මෙතන අපි URL එක දාමු. ඉතින් URL එක දාන්න අපි Amazon එකේ product එකක් හොයාගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට product එකක් හොයාගත්තා. ඔයාලට contact කරලා පැහැදිලි කරන්න ඕන නිසා. ඉතින් මේ product එක $6.66යි. ඉතින් මේක eBay එකේ $10කට වගේ විකුණලා තියෙනවා. ඉතින් අපි තව product එකක් තියෙනවා මෙතන. මේ හා සමාන වෙන එකක්. ඉතින් අපි ඉස්සරම product test කරන්න මේ product එකේ URL එක copy කරගෙන මම මෙතෙන්දි URL එක paste කරගන්නවා මගේ full site එකේ. මෙන්න මෙතන get item කියන එකට click කරනවා. ඉතින් මේ විදිහට click කරාම පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ගොඩක් පැහැදිලිව මේකේ විස්තර add වෙලා description එක add වෙලා description එකට විස්තර add වෙලා ගොඩක් ලස්සනට මේ වැඩේ ඇවිල්ලා තියෙනවා. හැබැයි ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතෙන් ආවම පස්සේ මේ වෙබ්සයිට් එකේ තියෙන ගොඩක් හොඳ ඔප්ෂන් එකක් කියලා කියන්න පුළුවන් මේක. මේ ප්‍රොඩක්ට් එකේ වේරෝ තියෙනවා. එහෙම නැත්නම් මේක බ්‍රෑන්ඩඩ් එකක් නම් මෙතන පෙන්නනවා. ඉතින් මෙතන බ්‍රෑන්ඩඩ් කියන එක මෙතන පෙන්නනවා මේ බ්‍රෑන්ඩ් එක warning එකක් විදියට. ඒ වගේම description එකේ පොඩ්ඩක් මෙන්න වගේ එකක් පෙන්නනවා. ඉතින් description එකේ සමහරක් වෙලාවට ඔයාලට unique product කියන දේවල් මෙන්න මේ වගේ දේවල් සමහරට වේරෝ වත් description එකේ තියෙන brand name එකක්වත් නෙවෙයි. ඉතින් මේ දේවල් සාමාන්‍යයෙන් තිබ්බට ගැටලුවක් නෑ. හැබැයි මේ brand name එකට මේ විදිහට පෙන්නනවා අනිවාර්යෙන් මේ product එකේ warning එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ product එක list කරන්න නැතුව වෙන product එකකට යන්න. ඉතින් මෙතන eBay එකේ list කරලා තියෙන product එක නෙවෙයි මම ගත්තේ වෙන product එකක් ඔයා දැක්කා. ඉතින් මම ගන්නවා මෙතෙන්දි මේ list කරලා තියෙන product එකම. ඉතින් URL එක මෙතන copy කරගෙන මම හපව
මෙතන paste කරගන්නවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අර බෝනින් එක brand name එක තිබ්බ බෝනින් එක අයින් වුණා. හැබැයි මෙතන description එක best කියලා පෙන්නනවා. ඉතින් මේ best කියන වචන නම් එච්චරම ලොකු issue එකක් නැහැ. ඉතින් මෙතනදී brand name එකකුත් ඇවිත් තියෙනවා. ඒ වගේම UPC number එකත් add වෙලා තියෙනවා. ඉතින් මේ දේවල් ගැටලුවක් නැහැ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන quantity ගාන, ඒ වගේම profit එක, ඒ වගේම මෙතන තියෙනවා 118ක්. ඒ කියන්නේ eBay P එක, PayPal P එක, ඒ වගේ දේවල් වලට තමයි මෙතන 118ක් අයින් වෙලා තියෙන්නේ. ඊට පස්සේ මෙතන පෙන්නනවා eBay price එක. ඒ කියන්නේ අපි මේක ඩොලර් 3ක් profit එකක් ගත්තාන් පස්සේ මේක eBay එකේ කීයටද add වෙන්නේ කියන එක. ඉතින් මෙතන title කියන එක ඔයාලට පොඩ්ඩක් short කරගන්න ඕනේ. මොකද හේතුව අපුරු 80යි ගන්න පුළුවන්. මෙතන දැන් පෙන්නලා තියෙනවා warning එකක් තියෙනවා ඔයාලට. මේක short කරගන්න කියන එක. ඉතින් මම මෙතෙන් දැනට copy කරගන්නවා. ඉතින් මේකම පාවිච්චි කරන්න එපා. මම ලේසියෙන් තමයි මේ වැඩේ කරන්න. ඉතින් ඔයා අනිවාර්යෙන් title එක පොඩ්ඩක් edit කරගන්න ඔයාලට ඕන විදිහට. ඊළඟට මම පොඩ්ඩක් පල්ලෙහාට එනවා මේ විදිහට. brand name එක තිබුණාද කිසි ගැටලුවක් නැහැ. මෙතන brand name එකට warning එකක් ඇවිල්ලා නැහැ. ඒ වගේම UPC number එකත් add වෙලා තියෙනවා. ඒ වගේම මෙතන ඔයාලට පෙන්නනවා payment policy, return policy, ඒ වගේම shipping policy. ඉතින් මෙතෙන්දී වාගේ match වෙන shipping policy එක payment policy එක add වෙලා නැත්නම් default ඇවිත් නැත්නම් ඔයා අනිවාර්යෙන් මෙතන select කරගන්න. ඉතින් මම මේ විදිහට මගේ policies ටික select කරගන්නවා. ඉතින් මේ විදිහට shipping policies ගොඩක් පෙන්නන්නේ ඔයා eBay dropshipping කරද්දී China product ගන්නවා. ඒ වගේම එක එක තැන් වලින් ඔයා product ගන්න මේ වගේ ගොඩක් list එකක් එන්න පුළුවන්. සමහරවිට ඔයාගේ ඒකට හේතුව ඔයා China dropshipping කරනවා. ඒ වගේම තවත් website පාවිච්චි කරනවා කරද්දී ඔයාගේ shipping policies එකින් එකට වෙනස් වෙන නිසා තමයි මෙතන ගොඩක් එන්නේ. ඒ කියන්නේ eBay එකේ තිබ්බ සම්පූර්ණයෙන්ම shipping policies ඔක්කොම මෙතෙන්ද load වෙලා තියෙනවා. ඉතින් ඔයාගේ shipping policy එක හරියටම තෝරාගෙන දාගන්න. ඉතින් මම මෙතන පොඩක් පැහැදිලි වෙන්න USA කියන එක පොඩක් highlight වෙන්න මම නම දාගෙන තියෙනවා. ඊට පස්සේ ඔයාගේ මෙතන sizes, colors මේ දේවල් හදාගන්න පුළුවන්. ඒ වගේම type එක, materials, colors මේ දේවල් ඔයා හරියටම බලන්න manage කරගන්න. ඔයාගේ listing එකට අදාළව ඔයාගේ product එකේ තියෙන විස්තරත් එක්ක ගන්න. ඒ වගේම ඔයාලට ගන්න මේ දේවල් හොයාගන්න බැරි නම් ඔයාගේ eBay එකේ තිබුණු අනිත් listing එකට match වෙන විදිහට ඔයා මේ දේවල් දාගන්න. ඉතින් මෙතන type එක ගන්න දාලා නැහැ. ඊට පස්සේ මෙතන මම දාගෙන තියෙනවා title එක. ඉතින් මෙතන title එක නෑ ඇවිත් නෑ හරියටම. ඉතින් මම ඒ නිසා title එක මේ විදිහට copy කරගෙන තමයි මගේ දාගන්නේ. ඉතින් ඔයාගේ template එක නම් මේක ගැටලුවක් නෑ. default එකේ මේ දේවල් තියෙනවා. ඉතින් මම මේක setup කරගන්නම් මේ විදිහට. right මේ විදිහට මම listing එක දාගෙන මෙතන තියෙනවා add list item කියන එක. ඉතින් මම මේක උඩ click කරනවා. ඉතින් ගොඩක් ලේසියෙන් අපිට වැඩේ කරගන්න පුළුවන් මේ software එක පාවිච්චි කරලා. ඉතින් මොන හරි error එකක් තියෙනවා නම් ඔයාලට අනිවාර්යෙන් පෙන්නනවා. ඉතින් ඔයාලා ගොඩක් සාර්ථකව මේ listing එක කරගත්තා නම් ඔයාලට listing success කියලා ඔයාගේ listing එකේ URL එක මේ විදිහට පෙන්නනවා. ඉතින් URL එක උඩ click කරාම පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාගේ listing එක මේ විදිහට ගොඩක් සාර්ථකව ඔයාගේ product එක අඩලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි ඔයාගේ description එකත් add වෙන්නේ. ඉතින් මම දාගෙන තියෙන description එක තමයි මේක. ඉතින් ඔයාලට මේ listing සම්බන්ධව මොන හරි ගැටලුවක් තියෙනවා නම් මේ setup කරගන්න සම්බන්ධව මොන හරි ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යෙන් comment කරන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ software එක පාවිච්චි කරලා තවත් online website කීපයක් හරහා පාවිච්චි කරගෙන ඔයාගේ listing දාගන්න පුළුවන්. ඉතින් මේ ඔක්කොම US suppliers ලා. ඉතින් ඔයාලට US suppliers ලා පාවිච්චි කරගෙන ඔයාගේ eBay එකේ ගොඩක් හොඳ sale එකක් දාන්න පුළුවන්. ඉතින් eBay customers ලා ගොඩක් ඉන්නේ USA වල. ඉතින් ඒගොල්ලෝ කැමති ඒගොල්ලෝ product එක ඒගොල්ලොන්ට ගොඩක් ඉක්මනට අත්තර හම්බ වෙනවා. ඉතින් ඒ නිසා ඔයාලට පුළුවන් මේ US suppliers ලා පාවිච්චි කරලා ඔයාගේ eBay එකේ ගොඩක් හොඳ service එකක් දෙන්න ඔයාගේ eBay customers ලාට. ඉතින් අපි ඊළඟට වීඩියෝ එකේ බලමු මේ software එක පාවිච්චි කරලා කොහොමද මේ අපි list කරපු product එක Amazon එකේ යවද්දී හම්බෙන tracking number එකේදී හම්බෙන ගැටලුව අපි කොහොමද මගහරව ගන්න කියන එක අපි ඉස්සරහ වීඩියෝ එකේ කතා කරමු. ඉතින් ඔයාලට පුළුවන් try කරලා බලන්න මේකේ තියෙනවා auto tracking කියලා මෙතන tab එකක් තියෙනවා. ඉතින් මේකට ගිහිල්ලා ඔයාලට පුළුවන් පොඩ්ඩක් try කරලා බලන්න මේ ඊළඟ වීඩියෝ එකේ එනකම්. ඉතින් අපි අදට මේ වීඩියෝ එක මෙතන නතර කරනවා. ඉතින් ඔයගොල්ලෝ අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා support එකක් දෙන්න අපේ channel එකට. ඉතින් අදට ගිහින් එන්න සුබ දවසක්.